මේ තියෙන්නේ නිත්‍රෝ ගෑස් එක. මේ තියෙන්නේ ලාෆ් ගෑස් එක. පොඩි කේස් එකක් ආවා. රයිට්. ඉතින් ඔය තියෙන්නේ ගෑස් දෙක. ඔයගලන්ට කියන්න දැන් අපේ ගෙදර තිබ්බේ පොඩි මේ ලාෆ් ගෑස් එකක්. ඉතින් මේක අරන් දැන් ටික දවසක් වෙනවා. ඕක ඉවර වෙයි කිය බල හිටියා. හැබැයි ඔන්න කට උඩටම තියලා හරියටම ඇදිරි නීති ආපු දවසට පහුවදා දවසම තමයි ගෑස් එක ඉවරුනේ. ඉතින් එළියට ගියා බලන්න ගෑස් තියෙනවද බලන්න. ඉතින් කිසිම තැනක ගෑස් නැහැ. අනිත් හොඳම දේ තමයි දැන් මේගොල්ලන් ඇඩ්වර්ටයිස් කරනවා ඒගොල්ලන්ගේ වෙබ්සයිට් එකට ගිහිල්ලා ඔන්ලයින් ඕඩර් කරන්න පුළුවන් කියලා. ඊට පස්සේ ඒගොල්ලන් කියනවා ඔන්ලයින් කෝල් කරලා ගන්න පුළුවන් කියලා, WhatsApp කරන්න කියනවා. හැබැයි කිසිම දෙයක ප්‍රතිචාරයක් නැහැ. ඒගොල්ලන්ගේ හොට්ලයින් එකට ගත්තා. කාර්ය බහුලයි කියලා කියනවා ඇරෙන්න. වෙන දෙයක් කියන්නේ නැහැ. ඉතින් මේ ඕක තමයි එපා වෙන්නේ ලංකාවේ. ඔය වගේ තමයි හැම දෙයක්ම. කිසිම දෙයක් අර නම්බර් එකක් දාලා තිබ්බත් කෝල් කරන්නේ නැහැ. කෝල් කරලා ආන්සර් කරන්නේ නැහැ. කොහොම හරි ඉතින් මේ අවට තියෙන මම මොරටු ඉන්නේ. ඉතින් මේ අවට තියෙන හැම ගෑස් පොයින්ට් එකකටම ගියා. හැබැයි ගෑස් නැහැ. වැඩේ තියෙන්නේ දැන් අපි සල්ලි දීලා ලිට්‍රෝ ගෑස් එකක් ගන්න ගියත් සිලින්ඩර් එක දෙන්නේ නැහැලු. සිලින්ඩර් එක නැතුව 30 සිලින්ඩර් එකක් තියෙනවා. ඒක දීලා ගන්න පුළුවන්. ගෑස් සිලින්ඩර් දෙන්නේ නැහැලු. සමහරට මම හිතන්නේ මේකෙන් ඒක මාරු වෙන නිසා මොකක් හරි ප්‍රශ්නයක්ද දන්නේ නැහැ. අන්තිමට ඉතින් මම කලින් හිටපු බෝඩි මෑන්ටිලා ගෙදර ගිහිල්ලා යාගේ තිබ්බ ගෑස් සිලින්ඩරේ අරගෙන ආවා. යාට සල්ලි දෙන්නම් කියලා. මේකත් දැන් කොයි මොහොතේ හරි ඉවර වෙයි. ඉතින් මේ ඔයගොල්ලන් අනිවාර්යයෙන්ම මතක ඇතුව ගෙදර ගෑස් පාවිච්චි කරනවා නම් පොඩ්ඩක් ඉන්න තේරෙන්නේ නැහැ. ගෙදර ගෑස් පාවිච්චි කරනවා නම් ගෑස් සිලින්ඩර් දෙකක් තියාගන්න. ලොකු එකකුයි තව පොඩි එකකුයි. මොකද කොයිලා හරි ඉවරුනොත් අරක පාවිච්චි කරන්න පුළුවන්. දැනටමත් ඒක ගොඩක් කට්ටිය කරනවා ඇති. ලංකාව වගේ රටක ඉන්නවනම් අනිවාර්යයෙන් මේක කොහොමවත් කරන්න. මොකද මෙහි වෙන වැඩපිළිවෙල කිසිම පිළිවෙලක් නැහැ. නම් ෆෝන් එක නම්බර් එක දාලා තිබ්බත් ඒක ඒගොල්ලන් ෆෝන් ආන්සර් කරන්නේ නැහැ. වෙබ්සයිට් එකට ගියා වෙබ්සයිට් එකෙන් ඔන්ලයින් ඕඩර් කරන්නත් බෑ. ඉතින් කිසිම තේරුමක් නැහැ. ඉතින් ලාෆ් ගෑස් අයියෝ ඔයගොල්ලන් නම් වැඩක් නැහැ කතා කරලා. ඉතින් දැන් මේ සිලින්ඩර් එක ගෙදර අරන් යනවා. ඊට පස්සේ මේකෙන් තියෙන විදිහට ඉතින් හදා ගන්නවා. බලමු ඉතින් ඒක ඉවර වෙයිද දන්නේ නැහැ. කොයි වෙලාව ඉවර වෙයිද දන්නේ නැහැ. මේ ඕක තමයි තත්ත්වය. දැන් මේ සිලින්ඩර් එක කිලෝ 5 සිලින්ඩර් එක සිලින්ඩරෙත් එක්කම ගෑස් ගන්නන 2800 ගාණක් වෙනවා මේක. ඒකට ඉතින් හිතන්නකො හදිස්සියේ මොකුත්ම කරගන්නම බැරි කෙනෙක්ට සිලින්ඩරයක් නැතුව මේකට මාරු වෙන්න වුණොත් එහෙම මේ වෙලාවේ රුපියල් 600 සිලින්ඩර් එක ගන්න 2800 ගාණක් දෙන්න ඕනේ. ඉතින් ඒක හරි අවුලක් මේ වෙලාවේ හැටියට. ඉතින් ගවර්න්මන්ට් එක පැත්තෙන් කිසිම දෙයක් මේ වෙනුවෙන් කරන්නෙත් නැහැ. හරි අවුලක් ඉතින්. ඒ නිසා ගෑස් ප්‍රශ්නේ හැමතැනම තියෙනවා. ගෑස් අර්බුදයක් නේ. එහෙනම් ඉතින් එහෙම කරන්න. ඕක තමයි අද අප්ඩේට් එක. මේ අපි ගෙදර ගෙදර යනකොට මම තිබ්බොත් මම පෙන්නන්නම් ඔයගලන්ට. මොකෝ ඔය දෙන්න? ටිකක් කරවා ගන්න මාත්‍ය. එහෙමද? මොකද්ද වෙලා? තාත්තා නැහැ නැති වෙලා මාස 3ක් විතර වෙනවා. මොන වෙලාද? පිළිකා ඇදලා ඉඳලා නැති වුණේ. මේ ඉන්නේ ආද මේ ෆොටෝ එකේ ඉන්නේ? ඔව්. ඔයාලා කොහෙද? අපි මේ හැ පැත්තේ මාත්‍ය. මෙයා මේ වයස කීයද මෙයාට? මෙයාට අවුරුදු 8යි. මේ කන්න බොන්නේ කොහොමද මේ දවස්වල? මේක තමයි මාත්‍ය එන්නේ කන්න බොන්න නම් මොනවා හරි කරලා හොයා ගන්නවා. ගෙවල් පුලි තමයි දී ගන්න විදියක් නැත්තේ. ඔයාලා රෙන්ට් එකට දින්නේ? ඔව් මාත්‍ය. ඒතර ගම කොහෙද? ගමම රත්මලානේ. එහෙමද? මේ තමයි මම පදිංචිලා ඉන්නේ දැන් අවුරුදු 10ක් 15 ඉස්සෙ ඉඳන් ඉන්නවා මාත්‍ය. පදිංචියේ ඡන්දේ ඔක්කොම අයිගස්සගෙන තියෙන්නේ. ළමයි දාම් පාසල් යනවා, ඉස්කෝලේ යනවා. ඔව්. ධම්මාරාමෙට යන්නේ. එහෙමද? මෙයා විතරද ඉන්නේ? ඔව්, මෙයයි තව දෙන්නෙක් ඉන්නවා.
පුතාලා දෙන්න ටිකක් ලොකුයි. එයාලා මොනවද කරන්නේ යාලා? මොනවාද රැකියාවක් කරන්න මහත් මේ දවස්වල අනිත් දවස්වල නම් ළමයි ඉගෙන ගන්න. පොඩ්ඩක් ඉන්න. පොඩ්ඩක් ඉන්න බලන්න. හරි ඉන්න දෙන්න. මේක තියාගන්න දෙන්න පොඩ්ඩක් ඉන්න. ඔය චොක්ලට් එකක් ගෙනද දෙන්න? හා? චොක්ලට් එකක් ගෙනද දෙන්නද? Oh, okay. Chocolate cake. Oh, fingers kiyද? ලොකු චොක්ලට් එක නෑනේ මේ විතරයි ඉන්නේ. චොක්ලට් උයි බීම එක්කුයි තියෙනවා හොඳේ. ඔන්න. වා කීවසරේ දින්නේ? කීවසරේද? දෙක වසරේ දින්නේ. කොයි ඉස්කෝලේට යන්නේ? දන්නාර. එහෙනම් හොඳට ඉගෙන ගන්න ඕනේ හරියද? ඔන්ලයින් ඉගෙන ගන්න මාත් අපිට ෆෝන් එකක් නෑනේ. බෝඩිමේ IT කාර්යාලේ ෆෝන් එකට එනවා. මෙයා ඔන්ලයින් ඉගෙන ගන්න බෝඩිමේ එක්කෙනා ෆෝන් එක දෙනවද? එක්කෙනාගේ ෆෝන් එක දෙන්නේ. ටීචර් කතා කරලා එයාට තමයි දාන්නේ වැඩ. එහෙමද? නම් මොකද්ද? ඈ? එහෙනම් හොඳට ඉගෙන ගන්න ඕනේ. මොනාලිසා. සා ඔයා මොනාලිසාද? හරි එහෙනම් අපි යන්න. හරිද? හරි පරිස්සමට යන්න මේ වැඩිපුර ඉන්න එපා ඉතින්. මම 2-3 වෙනකොට යනවා. ඔව් ඒක තමයි. ෆයින් එකේ. පොඩි එක්කෙනක් ඉන්නවනේ. වැඩිලා ඉන්නේ. එතන තමයි චන්දිනීතිය දාපෙලා එන්නේ කියන්නේ. ඒ මම ඔයගලා දැකලා තියෙනවා ඉන්නවා මෙතන. හරි එහෙනම් යනවා. බයි. හරි හොඳයි. බයි. හරි. ඔය ඉතින් පරිස්සමට යන්න. හරි හොඳයි බුසන්නයි. මේ මං ඉන්නවා මේ හරි මං එන්නම්කෝ ආපහු බලන්න ඕනේ. හොඳයි මාත්. යනවා බයි. අන්න. ඒගොල්ලන් මේ කුලියටලු ඉන්නේ. රත්මලා නෙමෙයි. පවුවිතින් ළමයි තුන්දෙනෙක් ඉන්නවා ඒ අම්මට මේ පිරි ළමයි දෙන්නයි ගෑල් ළමයි ඉතින් එයා බඩට කන්න ටිකක් හොයාගන්න තමයි ඉතින් ඔක්කොම කරන්නේ. ඒ නිසා පුළුවන් වෙලාවට දැක්ක කෙනෙක්ට උදව්වක් කරන්න. මේවා මේ කරලා සමාජ මාධ්‍යයේ දාන්නේ ඇයි කියලා කෙනෙක්ට ප්‍රශ්නයක් තියෙන්න පුළුවන්. ඒක මට කිසිම ප්‍රශ්නයක් නැහැ ඕන කෙනෙක්ට ඒ ප්‍රශ්නේ නගන්න පුළුවන්. ඉතින් මේ කරන දේ තව කෙනෙක් දැකලා තව කෙනෙක්ට මොන හරි යමක් කරන්න පිට වෙනවා නම් මට ඒ ඇති. ඒක විතරයි මම බලාපොරොත්තු වෙන්නේ. මේ පොඩ්ඩයි කීප් වෙන්න දෙලා. ඒ හැමෝම තියෙන මිනිස්සු නෙමෙයි. ඒ අපි හැමෝම ඉන්නේ අමාරුවෙන් අපහසුවෙන් මේ කාලේ කොහොමත් අමාරුයි අපහසුයි. ඒ නිසා ඉතින් තියෙන විදිහට හැමෝටම පුළුවන් විදිහට උදව් උපකාර කරගන්න එක තමයි හොඳම දේ. ඒ නිසා අතේ සල්ලි තිබ්බා හෝ නැති වුණා වචනකින් හරි කාට හරි උදව්වක් කරන්න එක ලොකු වටිනවා මේ වෙලාවේ. මොකද අපි ඔක්කොම අමාරුවෙන් අපහසුවෙන් ඉන්න වෙලාවක මට ආයෙත් කියන්න තියෙන්නේ අපි උදව්වක් කරනකොට ඒ උදව් කරන කෙනාගේ තත්ත්වය බලන්න එපා. එයා ඇත්තක්ද කරන්නේ බොරුවක්ද කරන්නේ වංචාවක්ද වෙන්නේ ඒක හොයන්න එපා කිසිම වෙලාවක. එයා ඇත්තක් කරත් බොරුවක් කරත් අපි කරන උදව්ව හොඳ හිතින් කරන්න ඒක ගොඩක් වටිනවා. මොකද යන තැනකට අපිට අරන් යන්න තියෙන මේ දේවල් විතරයි. ඉතින් ඔයගලන්ට බොහොම ස්තුතියි. මම ඊයේ දාපු වීඩියෝ එකටත් ගොඩක් හොඳ ප්‍රතිචාර තිබුණා. ගොඩක් කට්ටිය කියලා තිබුණා අලුත් ගමනට සුබපතලා තිබුණා මේ අලුත් වැඩේ වෙනුවෙන්. මොකද අපිට ඕනේ මේ තියෙන විදිය වෙනස් කරන්න මට ඕනේ. ඒ වෙනුවෙන් තමයි ඒ තීරණය ගත්තේ මම. ඉතින් ඔයගලන්ට ස්තුතියි මාව විශ්වාස කරාට සහ ඉදිරියටත් ඒ විශ්වාසය ඒ විදියටම අරගෙන යනවා. ඉතින් මේ සහ මේ කොවිඩ් සිටුේෂන් එකේ මම නම් එළියට ගියේ නෑ. ඔයගලන් දැක්ක ගෑස් ප්‍රශ්නෙට මේ ගෑස් එකක් අරන් ඉන්න අත්‍යවශ්‍ය සේවාව නේද? ගෑස් නෑ කියලා කියන්නේ. ඉතින් ඒ නිසා ඒ වගේ දෙයකට ඇරෙන්න බෙහෙත් ටිකක් ගන්න යනවා ඇරෙන්න. එළියට බහින්න එපා. ඉතින් මේ දවස් ටිකේ මොකද අපිවනේ ඉල්ලුවේ ආණ්ඩුවෙන් නේද? අපිට මේ රට වහන්න එදිරි නීති දාන්න කියලා. දැන් ඉතින් ඉල්ල ගත්තරම් කන්න තමයි තියෙන්නේ ටොපිය. ඒ නිසා ගෙදරට එලා ඉමු අපි පුළුවන් විදියට. මේ ඉන්නේ අපේ තාත්තා පිටිපස්සේ. තාත්තා වා ටිකට් ගන්න යනවා නේද? එපා කියන එක අහන්න නැතුව. හා? ඇයි එහෙම ටිකට් ගන්න යන්නේ? ටිකට් එකක් ඇද්දේ කියලා බලාපොරොත්තු වෙද්ද? මම කියන දේ අහන්න නැතුව මේ ඇදිරි නීති මේ වුණා ඇදිරි නීති කාලේ මේ කොවිඩ් කාලේ ටිකට් ගන්න යනවා. බලමු ඉතින් ටිකට් එක ඇදෙයිද දන්නේ නැහැ තාත්තට ඕක ගිල්ලනේ. හරි එහෙනම් තියෙනවා හැමෝටම thank you වීඩියෝ එක බලුවට subscribe කරන්න, comment කරන්න, social media follow කරන්න. ජය වේවා. Hey
එයි ඔය නාලා කාලා ඉන්න. නෑවද? නෑවද? අද නාලනේ තෙල්ල. ඇයි මොකද මේ තුවාල? මේක අහපාට ගෑත් එක ගිහින් දැම්මත් මිල් එක තියාගන්න. මිල් තමයි. අර වගේ යාළුවද ඉන්නේ? අර. එයි. එයි.